জনতা বিমুক্তি পেরমুন হারিম লাসনাই আকর্ষণীয় চতুরাই হেবেই ওউনটাই মে রাটি মে তরম ইহাপাত প্রতিপত্তি প্রকাশনা কেলি দক্কুয়ালাত ওউনটা রাটি জনতা বেড়ি বালিয়া দিন্নে রোশান ඒකට මම හරියාකාරව මට උත්තරයක් දෙන්න පුළුවන් නම් මම ඒක ඔබට නෙවෙයි කියන්නේ ගිහලා අනුර කුමාර දිසානායකටම කියනවා. මොකද මේ ප්‍රතිපත්ති ප්‍රකාශන මම තාම දැක්කේ නැහැ. ඒක ටිකක් ඔබ අහපු බැරෑරුම් ප්‍රශ්නයක්. නමුත් ඒක බොහොම අවධානය යොමු විය යුතු ප්‍රශ්නයක් මේ වකවානුව තුල. ඔව්. සමහර වෙලාවට මම මෙන්න මේ විදියට අර්ථ දක්වන්නම් මේ අපේ රටේ දේශපාලනය පක්ෂ දේශපාලනය පටන් ගත්තට පස්සේ පක්ෂ හුවමාරු වෙනකොට මේ ඇති නැති පරතරයේ පිළිබඳ ගැටලුව ඇති වෙනකොට තමයි මේ පීඩිත පන්තියෙන් යම් යම් අසාධාරණකම් සහ ඒ අයව නියෝජනයක් සඳහා තමයි මං හිතන්නේ ජනතා විමුක්ති පෙරමුණක් යම් ආකාරයකට පටන් ගන්නේ. නමුත් ඒ පටන් ගන්න ආකාරය හරි දරුණුයි. ඔවුන් යම් ආකාරයකින් අදත් හැරිලා බැලුවොත් ඔවුන් කරලා කී දෑ පිළිබඳ ඔවුන්ගේ අවංකත්වයක් තියෙන්න පුළුවන්. නමුත් ඒකට ඔවුන් දක්වන දේ ඔවුන් ඒ සඳහා කරපු ක්‍රියාකලාපය දරුණුයි. දැන් ඊට වඩා රටට හානියක් කරපු අනිත් පක්ෂ දෙකේ දේශපාලඥයන් ඇති හිමින් සීරුවේ. ඔව්. නමුත් මොවුන් එළියට බැහැලා ඔවුන්ගේ අවංකත්වය ප්‍රකාශ කරන්න ගියේ මේක හරි කියලා මම කියනවා නෙවෙයි. මොකද උදාහරණයක් විදියට දැන් 1988 මටත් අර තුන්ඩු එනවා. ඒතකොට තුන්ඩුව එනවා අයින් වෙන්න කියලා ගාමිණී දිසානායක ඇමතිතුමාගේ මාධ්‍ය උපදේශක කටයුතු වලින් අපි ඒක පැත්තක තියමු. අන්න ඒ වගේ සූක්ෂම විදියට කටයුතු කරපු නිසා තමයි සමහර අවස්ථාවන් වලදී ඔවුන්ගේ ක්‍රියාකලාපයේ තිබුණු ඒ අතිවිශේෂ දේවල් නිසා වෙන්න ඇති අදටත් ඔවුන් පිළිබඳව කිසියම් ආකාරයක අවිනිශ්චිතභාවයක් තියෙනවා. නමුත් මේ මොහොතේ ඔවුන් ඉතාම සාධනීය අන්දමට කටයුතු කරනවා. ඔවුන්ගේ ඔය ලස්සන වේදිකාවල් ගැන නෙවෙයි මං කියන්නේ. ඔවුන් කතා කරන දේ පිළිබඳව කියන දේ පිළිබඳව යම්කිසි ආකාරයක අවධානයක් අපි යොමු කළ යුතුයි. මට කරුණු දෙකක් විතරක් කියන්න දෙන්න. එක කරුණක් තමයි මේ අවස්ථාවේ අපි හැමෝම මේ දේශපාලනින් අපි හැමෝම ඉල්ලන්නේ හරි මිනිස්සු දෙන්න, හොඳ මිනිස්සු දෙන්න, යම්කිසි ආකාරයක සේවයක් කරන මිනිස්සු දෙන්න කියලා. එතකොට සමාජ සාධාරණත්වය ඇති කරන්න. එතකොට රොෂාන් 19 වෙනි පනත ව්‍යස්ථාව කරන අවස්ථාවේ ඒකට යම් යම් කරුණු එකතු කරනකොට අනුර කුමාර දිසානායකලගේ පැත්තෙන් එනවා අර පිල් මාරු කරෝතින් මේ මන්ත්‍රීකම අහෝසි වෙනවා කියලා. ඒක අනෙක් පක්ෂ දෙකම ඒකට විරුද්ධ වෙනවා. දැන් මෙන්න මේ කරුණ දිහා බලන්න. මේ කරුණදී ඔවුන්ගේ තිබෙන්නා වූ ඒ අව්‍යාජත්වය, අවංකත්වය පිළිබඳව විශේෂයෙන්ම තරුණ ඡන්ද මේ අවස්ථාවේ අවධානය යොමු කරන්න පුළුවන්. ඒ වගේම තමයි අනුර කුමාර දිසානායක මැතිතුමා නායකත්වය මම දැක්ක ඔහු කියනවා අපෙන් වැරද්දක් වුණා. ඒ කියන්නේ කාලාන්තරයක ඉස්සෙල්ලා වෙච්ච වැරද්ද සිදු නොවිය යුතු දෙයක්. ඒකට අපට සමා වෙන්න. ඒක නිකන් අනේ අපිට සමා වෙන්න කියනවා වගේ දෙයක් නෙමෙයි. ඒක අනිත් පක්ෂවලට සාපේක්ෂව බලපුවාම කිසියම් ආකාරයක විශ්වාසයක් ගත හැකි තත්ත්වයක් තියෙනවා. නමුත් ඔබ කිව්ව විදිහටම තමයි දැන් මීට ඉස්සෙල්ලත් අර පරිවාස අවස්ථාවේදී ඉතාම විශාල ආසන සංඛ්‍යාවක් තියාගෙන ඊට පස්සේ ඒක අඩු වෙනවා. ඒ නිසා මටත් නිශ්චිත වශයෙන් කියන්න බෑ ඇයි මෙහෙම දෙයක් වුණේ කියන එක. නමුත් මම විශ්වාස කරනවා ඔවුන්ට මෙම අවස්ථාවේ කියන්නේ ඔවුන්ගේ තිබෙන්නා වූ අභ්‍යාජත්වය සහ අවංකත්වය පිළිබඳව කිසියම් ආකාරයක පිරිසක් ඔවුන් සමග ඉන්නවයි කියන එක මට හැඟෙනවා.